සුබ දවසක් ගැමි රස YouTube channel එක බලන අපේ යාළුවෝ හැම දෙනාටම අද අපි ඔයාලට කියලා දෙන්න හිතුවා මාසයක් දෙකක් දෙහි මේ දෙහි අපිට මාස දෙකක් විතර පරිස්සමට තියාගන්න කොහොමද කියලා මේ විදිහටම කොහොමද කියලා දෙන්න තමයි අපි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් අපි ඒකට අරගෙන තියෙනවා මේ වගේ හොඳට වේලුණ වැලි රස්නෙත් නැතුව හොඳට වේලුණ වැලි දෙත නැතුව ඒ වගේ මේ වගේ මුට්ටියක් අරගෙන තියෙනවා. අපි අමු දෙහි කිලෝ එකක් විතර අරගෙන තියෙනවා. අපි මුලින්ම කරගන්න ඕන මේ වැලි ටිකක් මේ මුට්ටිය අඩියට දාගන්න ඕන. මේ තියෙන්නේ මේ හොඳ වේලුණ වැලි මේ තියෙන්නේ. අපි මේ මුට්ටියේ ඉස්සෙල්ලා අඩිය වැහෙන්න වැලි ටිකක් දාගන්න. මේ විදිහට වැලි මෙන්න මේ විදිහට දාගන්න. දාගෙන මේ දෙහි අරගෙන දෙහි තියන්න මේ විදිහට දෙහි ගෙඩියට ගෙඩිය ගෑවෙන්නේ නැති වෙන්න මේ විදිහට දෙහි ටික තියාගන්න. දෙහි ගෙඩියට ගෙඩිය ගෑවෙන්නේ නැති වෙන්න මේ විදිහට තියාගෙන දැන් අපි මේ විදිහට ඔන්න දෙහි ගෙඩි 5ක් 6ක් තියාගත්තා. දැන් ආය වැලි ටිකක් තව දාගන්න මේ දෙහි වැහෙන්න. හොඳ වැලි ඔයාලා ගන්න ඕන, තෙත නැති වෙන්න වැලි ගන්න ඕන. ඔයාලට මාස දෙකකට වැඩි කාලයක් දෙහි තියාගන්න පුළුවන් මේ විදිහට තියාගත්තොත්. මේ තට්ටුව දාලා ඉවරයි. මේ ඊළඟ දෙහි ටිකක් මේ විදිහට එකින් එක ගෑවෙන්නේ නැති වෙන්න තියාගන්න. මේකට ඔයාලා ගන්න ලොකු මුට්ටියක්. අපි ඉතින් දෙහි තියෙන ප්‍රමාණයට තමයි මේ මුට්ටිය අරගෙන තියෙන්නේ. දෙහි ගෑවෙන්න බෑ. එක ගෑවෙන්න බෑ. හරි. දැන් ඕකත් වැලි වලින් මේ විදිහට වහගන්න. අන්න අපි දැන් මේක හදලා ඉවරයි. මේක දැන් ඔයාලා තියාගන්න ඕන. කාමර උෂ්ණත්වයේ තියෙන කුස්සියෙන් හරි කොහේ හරි මුල්ලකින් තියලා තියන්න. මේක අපිට දෙහි පාවිච්චි කරන්න පුළුවන්. මාසයක් විතර ඔයාලට අවශ්‍ය වෙන දෙහි ගෙඩිය මෙහෙම ගත්තා. ආයෙ වැලි ටික වහලා තියන්න තියෙන්නේ. ඉතාමත් ආදරයෙන්ම අවංකවම අපි කියනවා ගැමි රස YouTube නාලිකාව subscribe කරගෙනම යන්න පුළුවන් නම් මේක තමයි වැදගත්ම. ගමේ කෑම වලට ගොඩාක් ආස කරන අය ගමේ ආහාර හදන විදිය ලේසියෙන්ම කියලා දෙන එකම channel එක ගැමි රස YouTube channel එක.